තෙරුවන් සරණයි යාළුවනේ සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා ඔයගොල්ලෝ හැමෝටම. අදත් මම ඔයාලට වීඩියෝ එකක් අරන් ආවා. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ මේ LED FLASER. මේවා දැන් ගොඩක් අය පාවිච්චි කරනවා ගෙවල් වල. ඒ වගේම කුලියට දෙන්න, ඔය එක එක උත්සව වලට කුලියට දෙන්න. ඒ වගේ දේවල් වලට ගොඩක් අය දැන් LED FLASER තමයි පාවිච්චි කරන්නේ. මේ වගේ එකක් කැඩුනහම කොහොමද රිපෙයාර් කරන්න කියලා තමයි කියලා දෙන්නේ. ඉලෙක්ට්‍රොනික කරන අය නම් මේක දන්නවා. නමුත් නොකරන අයටත් වැදගත් වෙයි කියලා තමයි මම මේ වීඩියෝ එක කරන්නේ. අපි බලමු මේකට සප්ලයි දීලා මේක මට යාළුවෙක් ගෙනත් දුන්න එකක් හදලා දෙන්න කියලා අපි බලමු. ඔයාලට පේනවා ඇති මේක පත්තු වෙනවා මේකේ. නමුත් ගැහෙනවා. ඒ කියන්නේ මැද බල්බ් එක සවුත් වෙලා කියලා තමයි කියන්න පුළුවන්. එතකොට මේකේ ලොකු දේවල් නෑ. මම ඔයාලට දැන් ගලවලා පෙන්නන්නම් මේක කොහොමද හදන්නේ කියලා. මේකේ යුනිට් එකකුයි ලයිට් එකකුයි විතරයි තියෙන්නේ. අපි ගලවමු මේක. මෙන්න මෙතන මෙන්න මේ වගේ ඇන හතරක් තියෙනවා හතර පැත්තේ. ඔන්න මම මේ යකඩ පටිය පැත්තකින් තියෙනවා ඒ යන හතර. ඊට පස්සේ මේකේ යට තියෙන්නේ මෙන්න මේ වගේ වීදුරුවක්. මෙන්න මේ වීදුරුව තමයි තියෙන්නේ. ඒකත් පැත්තකින් තියෙනවා. ඊට පස්සේ මෙන්න මෙතන මෙන්න මේ තහඩුවක් තියෙනවා. ඒක හොඳයි යාළුවනේ ඔන්න මම ඇන ටික ගලව ගත්තා. ඊට පස්සේ මෙන්න මේ වගේ තහඩුවක් තියෙනවා. ඒක අපි පැත්තකින් තියෙනවා. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ තමයි දකින්න වෙන්නේ. මේ තියෙන්නේ LED බල්බ් එකට සප්ලයි හදලා දෙන යුනිට් එක. මේක තමයි බල්බ් එක. අපි දැන් බලන්න ඕනේ. දැන් අපි දන්නවා දැන් මේකේ නම් බල්බ් එක පත් වුණා ගැහි. ඒ කියන්නේ මේකේ යුනිට් එක හොඳයි. බල්බ් එකේ තමයි ප්‍රශ්නේ තියෙන්නේ. අපි හිතමුකෝ දැන් ඊට පස්සේ අපි මේක ගලව ගන්නේ බල්බ් එක මාරු කරන්න මෙන්න මේ විදිහට. මේක ඇන හතර ගලවපුවාම මෙන්න මේ විදිහට ඇන හතර ගලවපුවාම අපිට බල්බ් එක මෙහෙම ගලවලා ගන්න පුළුවන්. අපි හිතමුකෝ මේකේ යුනිට් එක පිච්චිලා කියලා. යුනිට් එක පිච්චිලාද කියලා අපිට මල්ටිමීටර් එකකින් බලා ගන්න පුළුවන්. මම දැන් ඔයාලට පෙන්නන්නම් මල්ටිමීටර් එක කොහොමද බලන්නේ කියලා. යුනිට් එක පිච්චිලා නම් මෙන්න මේ වයර් දෙකට සප්ලයි එන්නේ නැහැ. අපි බලමු. ඔන්න මල්ටිමීටරේ මම අරගෙන මල්ටිමීටරේ මම දා ගන්නවා DC වෝල්ට් වලට. ඔන්න DC වෝල්ට් වලට දාලා ඊට පස්සේ මම DC වෝල්ට් වලට දාලා මේකේ රතු පාට වයර් එකට රතු පාට මල්ටිමීටරේ රතු පාට වයර් එකයි රතු පාට කළු පාට එකට කළු පාට වයර් එකයි තියෙනවා. ඔයාලට පේනවා ඇති මේකේ වෝල්ට් 29ක් විතර පෙන්නනවා. ඒ කියන්නේ මේකේ යුනිට් එක හොඳයි. යුනිට් එක පිච්චිලා නම් මේ විදිහට වෝල්ටේජ් එකක් පෙන්වන්නේ නැහැ. අපි දැන් බලමු මේකේ බල්බ් එක මාරු කරලා. ඔන්න මම මේ බල්බ් එක පැත්තකින් තියනවා. තියලා ඔන්න මම
අලුත් බල්බ් එක හයි කරනවා. මේ බල්බ් මේ යුනිට් මේවා කඩවල ගන්න තියෙනවා ඔයාලට. ගොඩක් වෙලාවට හැම ඉලෙක්ට්‍රොනික බඩු කඩේකම වගේ දැන් නම් මේවා ගන්න තියෙනවා. ඔන්න මම බල්බ් එක හයි කරගත්තා. මම මල්ටිමීටර් පැත්තකින් තියෙනවා. දැන් මම මේකේ බල්බ් එක පිච්චිලා කියලා තීරණය කරේ මේකට සප්ලයි එන හින්දා සප්ලයි එන්නේ නැත්තම් මේ යුනිට් එක තමයි මාරු කරන්න ඕනේ. යුනිට් එක අපිට කඩේ ගන්න තියෙනවා. මේ දෙපැත්තේ පින් දෙකක් තියෙනවා. මේ දෙකට තමයි අපි වයර් දෙක පාහන්නේ. ධන මාක් එක මේකේ ගහලා තියෙනවා. නැත්තම් අපිට මල්ටිමීටරෙන් හොයාගන්න පුළුවන්. මේ විදිහට තිබ්බාම කෝකද ධන කියලා මේකේ ධන මාක් එක දාලා තියෙනවා. අපිට එතකොට ඩයෝඩ් මාක් එක තියෙන එකට දාලා මල්ටිමීටරේ දාලා අපිට බලා ගන්න පුළුවන් කොයි එකද කියලා. මේකේ ධන මාක් එක තියෙන එකට තියලා මෙතන තිබ්බාම මේක මල්ටිමීටරේ සම්බන්ධයි මේකට. ඒ කියන්නේ මේ පැත්ත තමයි ධන. මේකේ ධන මාක් එක තියලා මෙන්න මෙතන පොඩි පටි කෑල්ලක් තියෙනවා. මේකටත් පාහන්න පුළුවන් ඕන නම්. නැත්තම් මෙතෙන් පාහන එක ලේසියින්ද මේක තමයි මම බැලුවේ මේ ඩයෝඩ් මාක් එක තියෙන තැනට මල්ටිමීටරේ දාලා කොයි එකද මේකට සම්බන්ධ වෙන්නේ කියලා. ඒ කියන්නේ මේක තමයි සම්බන්ධ වෙන්නේ. මම මේකට තමයි රතු පාට වයර් එක පාහන්නේ. ඔන්න රතු වයර් එක මම පෑවුවා. ඊට පස්සේ මම කළු පාට වයර් එක අනික්කට පාහනවා. හොඳයි යාළුවනේ ධන ඍණ හොයාගන්න බැරි නම් මේකේ ධන මාක් එකක් ගහලා තියෙනවා. මෙතන ඍණ මාක් එකක් ගහලා තියෙනවා. මෙතන පොඩි තහඩු මේ පටි දෙක ධන ඍණ කියන එක තමයි කියන්නේ. ඒක මේකට සම්බන්ධයි. දැන් මේක ධන එක මෙතෙන් සම්බන්ධයි. ඒ කියන්නේ මේ දෙකට පාහන්නත් පුළුවන්. මේක දැන් ඍණ එක මේකට සම්බන්ධයි. මල්ටිමීටරයක් තියලා අපිට මේක චෙක් කරගන්නත් පුළුවන්. අපි බලමු දැන් මේකට සප්ලයි දීලා වැඩ කරනවාද කියලා ලයිට් එක. ඔයාලට පේනවා ඇති දැන් ලයිට් එක පත් වුණා. ওই විදිහට තමයි මේවා රිපෙයාර් කරන්නේ. ලොකු සංකීර්ණ වීඩියෝ එකක් නෙමෙයි සරල වීඩියෝ එකක්. ඕගොල්ලන්ට මට මොන හරි දෙයක් කියලා දෙන්න ඕන උනේ. මම හිතනවා ඉලෙක්ට්‍රොනික කරන කෙනෙකුට උනත් ඉලෙක්ට්‍රොනික කරන්නේ නැති කෙනෙකුට උනත් මේක පහසුවෙන් අලුත් වැඩියා කරගන්න පුළුවන්. මේ කොටස් කඩවල ගන්න තියෙනවා. ඔයාලට මිල ගණන් නම් මට හරියටම කියන්න බෑ මේ දවස්වල හින්දා. හැම කඩේකම වගේ ගන්න තියෙනවා ඉලෙක්ට්‍රොනික බඩු කඩවල. ඒ වයින් ඔයාලට අරගෙන මේක ගෙදරදීම රිපෙයාර් කරගන්න පුළුවන්. ඕක තමයි කියලා දෙන්න ඕන උනේ. මම හිතනවා මොන හරි දෙයක් ඉගෙන ගන්න ඇති කියලා. අදට මම ඕගොල්ලන්ගේ සබ ගන්නවා. ඕගොල්ලන්ට සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා.